මට හොඳින් සලකන්න, ගරු කරන්න ඕනි. මම අනිත් අයට වඩා බලපුලුවන්කාර උසස් චරිතයක් යනුවෙන් අධික මානයෙන් මමත්වය කියන දැල්ලට අහුවෙලා සිටින අය අපිට එදිනෙදා ජීවිතේදී හමු වෙනවා. මේ ලෝකය ඔබට මට කැමති විදිහට වැඩ කරන්නේ නෑ නේද? ඔබට ඔබව අනිත් අයට වඩා ඉතා විශාල චරිතයක් ලෙස පෙනුනත් තවත් කෙනෙක්ට එසේ නොවන්න පුළුවන්. තමන් ගැන විශ්වාසය තබාගෙන ජීවත් වීම වෙනයි. හැබැයි අනිත් අයට වඩා තමන් උසස් ලෙස සිතීම, බලාපොරොත්තු වීම කියන මමත්වය වෙනයි. මේක දෙකක්. ඉතින් මේ තමුන්ටත් අයිති නැති සෑම විටම වෙනස් වෙන සුළු මේ පංචස්කන්ධය දරාගෙන මම තමයි පොර කියන මුලාව අතහැර දමන දවසට ඔබට ඔබේ ජීවිතය නිදහසේ භුක්ති විඳින්න වෙනවා හැකි සේම එතනදී ඔබට ඔබව හමු වෙයි..